හරියට අපි බලමු එනම් මේ වීඩියෝ කොහොමද අපි Git project එකක් create කරගන්නේ කියලා. මම Git clone කරගන්න ඕන folder එකට වෙලා තියෙන docs එකේ මම අදාළ path එකකට වෙලා තියෙන මට මේක clone කරන්න ඕන path එකට මෙතනදී මම log වෙලා ඉන්න මගේ GitLab account එකට කලින් create කරපගෙන නෙමෙයි. කමක් නැහැ. එතනදී මෙතන new project කියලා button එකක් තියෙනවා. මේ button එක click කරන්න. ක්ලික් කරලා අපි ප්‍රොජෙක්ට් එකට name එකක් දෙන්න ඕන. මෙතනදී මම ප්‍රොජෙක්ට් එකට name එකක් දෙන්නම් චූටි git කියලා. ඊළ මෙතනදී මම visibility එක දෙන්නම් public කියලා. මෙතනදී initialize කරන්නද කියලා readme file. මම ඒක ඕන නැහැ. මම මෙතනදී git එකේ ඔයාලට instructions ටික command line instructions ටික පෙන්නන්නත් එක මම මේක ගන්නම්. මෙතනදී ඔයාලට පෙන්නනවා Git එකේ global setup එක කරන්න config එක. ඒ වගේම new repository එකක් කොහොමද create කරන්න කියන එක. මේ files ටික කොහොම එකින් එකට දෙනවා කොහොමද push එකක් කරන්න existing folder එකට. කොහොමද Git repository එක push කරන්න කියන හැමදේම එකේ තියෙනවා. හරි අපි බලමු කොහොමද Git clone කරන්න කියලා. එතනදී clone with https එක කියන එක මම link එක click කරනවා. අදාළ path එකට ඇවිල්ලා මම මේ වෙලාසලතවදයක් කියන්න ඕනේ. මේකෙදී අමතක වුණා මට gitcomposer.org එකකින් git එක download කරගෙන install කරගන්න. ඒක කලින් අර tutorial එකේ තිබුණා. මම කියන මේ tutorial එක කියන්නේ නැහැ. මේකෙත් මට type කරලා git bash එකෙන් මට මේ code එක run කරන්න පුළුවන්. එහෙම නැත්නම් මට පුළුවන් මෙතනදී right shift එක ඔබලා right click කරලා open PowerShell window එකට ගිහින් එතනදී type කරනවා මම git space clone space අදාළ URL අපි අතට copy කරගත්ත එක කරලා මෙතනදී enter කරනවා. එතකොට මෙතනදී මට එනවා clone into කියලා අදාළ Git project එක. එතකොට මට warning එකක් එනවා මෙතනදී කිසිම file එකක් නැහැ මේක empty කියලා. ඔව් මේක empty හේතුව මොකද මම අතනදී කිසිම project file එකක් ඇවිල්ලා නැහැනේ Git එකේ. එතකොට මෙතනදී clone කරද්දී අපි කලින් project upload කරලා දෙනවා මෙතනට project එක clone වෙනවා. මෙතනදී ඔයාලට බලන්න පුළුවන් project එකේ file එකේ name එකත් එක්ක. හරි මම මේක PHP storm එකෙන් open කරගන්නම්. ඔයාලට මේකෙදි දෙයක් පෙන්වන්න ඕනේ හින්දා මේකෙදි මම ඉන්න folder එකට යන්න git /git. ඒතර මෙතන folder empty නැහැ කියලා පෙන්වනවා. හරි දැන් මම මේකෙදි right click කරලා අලුත් PHP file එකක් දාගන්න. මම මේකෙදි index කියලා PHP file එකක් දාපුවාම PHP storm එකෙන් අහනවා automatically මේක git එකට add කරන්නද කියලා. එහෙම නැත්නම් ඔයාලා පස්සේ add කරගන්න. හරි. මම මේකෙදි පෙන්නනවා මම මේකේ add කියන එක click කරන්න. add කියන එක click කරපුවම ඔයාලට පේනවා ඉතින් මේ file එක කොළ පාටයි. හරි. කොළ පාට මේකෙදි colors තුනක් තියෙනවා. කොළ, නිල් සහ රතු. ඒ වගේම සුදුත් තියෙනවා. සුදු පාට. මේ පාටවල හතර තමයි ප්‍රධාන වශයෙන් ඔයාලට අඳුර ගන්න පුළුවන් මේකෙදි. මේ ෆයිල් එක git එකේ වාගේ local repository එකට add වෙලා තියෙන්නේ. ඒත් online repository එකේ වෙලා නැහැ. ඒ නිසා මේක කොළ පාටයි. මම මේකෙදි තව ෆයිල් එකක් ඇඩ් කරන්නම්. මම මේකෙදි test කියලා මම මේක git එකට ඇඩ් කරන්නේ නැහැ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේක රතු පාටයි. ඒ කියන්නේ මේක git local repository එකට ඇඩ් වෙලා නැහැ කියන එක. හරිද? මම ඉතුරු colors දෙක ගැන මම මේකෙදි පෙන්නන්න. මම මෙතන terminal එකට ගිහින් මම මෙතන type කරනවා git add dash double dash all. එතකොට මම මේක type කරපු ගමන් මට පෙන්නනවා මෙතනදී .idea folder එකේ workspace xml එකක් upload වෙනවා කියන එක. හරි ඒක එහෙම තියෙනවා. මම git status කියලා ගහන්නම්. status කියලා ගහපුවම මට new file එකක් වෙනවා .idea එකේ workspace xml එක. new file එකක් index.php එක. ඒ වගේම test.php එක. හරි. දැන් ඊට පස්සේ මම මේකේ commit එකක් ගහන්න ඕනේ. ඊට පස්සේ තමයි commit එක කියලා කියන්නේ මම මේක පෙන්නන්නම්. මේ අපි කරන change එක මොකද්ද මේ version එකේ වෙච්ච change එක ගැන අපි පොඩි description එකක් කියන්නේ පොඩි topic එකක් තමයි ඊතරදී දෙන්නේ. මම මේකෙදි git commit space dash m single quotes අතරට මම commit එක දෙන්නම්. මම මේකෙදි first commit කියලා දෙන්න. දීලා enter කරනවා. එතකොට මට pathetic commit did not match any files. No, හරි දන්නේ නැහැ ඉස්සෙල්ලා එකේ හේතුව git commit
මටත් ඒක commit කියන එක it unknown to git නේ ඒක මටත් තේරුණා කමන්නේ. හරි දැන් අපි commit එක කරලා තියෙන්නේ. දැන් අපි මේක push කරන්න ඕනේ. එහෙනම් git push origin. හරි origin දැන් මෙතනදී අපි කරන්න ඕනේ අපි branch එකටයි ඒ කියන්නේ අපි push කරන්න ඕන අදාළ තැනට push කරන්න. දැන් අපි ඉන්නේ branch එකක නම් අපිට මෙතනින් branch එකට push කරන්න පුළුවන් branch එක නම type කරලා. එහෙම නැත්නම් අපි ඉන්නේ master branch එකේ නම් අපි master branch එකට මෙතනින් push කරන්න පුළුවන්. දැන් අපි මෙතන ඉන්නේ local branch එකේ master branch එකනේ. එහෙනම් අපි මෙතනදී branch එක වෙනකොට master කියලා ගහනවා. git push origin master විදියට දාලා enter කරපුවාම ඔයාලා කලින් ඔයගොල්ලෝ repository එක log කරලා නැත්නම් ඔයාලට පෙන්නයි ඔයාගේ email එක හරි username එක හරි type කරන්න. එහෙම නැත්නම් ඒ වගේ password එක දැන් මේකේ වගේ කලින් link කරලා තියෙන නිසා මට මෙතන පෙන්නනවා මේ file එක done කියලා. හරි දැන් අපි ගිහිල්ලා online මේක refresh කරලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනදී try කියන commit එක යටතේ හරිද මෙන්න මේ විනාඩියකට කලින් මෙන්න මේ files ටික upload වෙලා තියෙනවා. හරි. දැන් අපි ගිහලා බලමු මෙන්න මේ files ටික මේ පාටවල් දෙකක් තිබ්බ files දෙක වෙනස් වෙලා. මම මේකෙදි index.php එකේ මම මේ විදිහට file එක change එකක් කරා. දැන් ඔයාලට පේනවා ඇති සුදු පාට file එකක් සුදු පාටයි අනිත් එක ලා නිල් පාට. මේ නිල් පාට. ඒ කියන්නේ මේකේ change එකක් වෙලා තියෙනවා. මේ file එකේ change එක. එහෙනම් මම මේක ආයෙ right click කරලා php file එකක් දෙන්න test2.klb file එකක් මම ඒක add කරන්නේ නැහැ git එකට. එතකොට මේක රතු පාට. මම තව file එකක් add කරන්න try1 කියලා. එතකොට මම මේක add කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙතන වර්ණ වලින්. ඔයාලට තේරුම් ගන්න පුළුවන් මේ file සුදු පාටෙන් කියන්නේ මේක commit වෙලා තියෙන. ඒ කියන්නේ git එකත් එක්ක repository වෙලා තියෙන්නේ. මේ file නිලානේ පාටෙන් කියන්නේ මේ file එක මොකක් හරි change එකක් වෙලා තියෙනවා. last update එකත් එක්ක repository update එකත් එක්ක මෙතනදී කියන්නේ git file එක add වෙලා නැහැ කියලා repository එකේදී මේකේදී add වෙලා ඒත් push වෙලා නැහැ කියන එක තමයි මෙතනදී තියෙන්නේ. ඔයාලා ඒක අවද පොඩ්ඩක් තේරුම් ගත්තා හොඳයි. මම ආයෙත් මේකදී යන්න git all git status හැම වෙලම status check කරලා බලන්න මොකක් කරන project එකේ මේ අදාළ changes ටික upload වෙනවද කියලා. හරි. git ඊට පස්සේ commit එකක් දෙන්න නම් මේ කරපු change එකට මම මේකෙදි commit එකට දෙන්නම් added index file changed දීලා මම enter කරනවා. right commit ඊට පස්සේ දැන් මම මේකෙදි git push origin master මේකෙදි මගේ files ටික දැන් කෙලින්ම මෙන්න upload වෙලා. හරි. දැන් මම මේක ගිහලා refresh කරලා බලනවා. ඔයාලට බලන්න පුළුවන් මේක refresh කරලා ආවම මෙතනදී commits දෙකක් තියෙනවා. sorry ඒක commit එකක් ඇවිල්ලා තියෙනවා. මේ මෙතනදී index change කියලා commit එක change වෙලා තියෙනවා. බලමු මේ commit list එකට ගිහිල්ලා මෙතන commit දෙක මෙතන try කියන commit එක මෙතන තියෙනවා index කියන commit එක. අපිට පුළුවන් මම කලින් කිව්වා වගේම අපිට version එකේදී ගිහිල්ලා බලන්න මොනවද මේ commit එක අපි කරලා මේ commit එක click කරලා බලුවොත් ඒක ඇතුළතදී අපි කරලා තියෙන දේවල්. දැන් මෙන්න මේකේදී මේ file එක change වෙලා තියෙනවා. මේ file එක add වෙලා තියෙනවා. එහෙම පේනවා. හරි. අපි බලමු දැන් දාපු commit එකේ මොකක්ද වෙලා තියෙන්නේ කියලා. index change කියන commit එකට ගියාම අපිට ඒකේ බලා ගන්න පුළුවන් මෙන්න මේ files ටික change වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ ටික change වෙලා. මෙන්න මේ index එකට මෙන්න මේක add වෙලා තියෙනවා. ඒ විදිහට මේ අලුතෙන් file add වෙලා තියෙනවා. අපිට මේ විදිහට හැම විදිහටම change එක බලා ගන්න පුළුවන්. මොනවද අපි කරන්නේ? මෙතන 8 files change 50 additions 1 deletion. ඉතින් මේ විදිහට අපිට බලන්න පුළුවන් කොහොමද මේ commit කරන්නේ ඒක ගැන. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද dev branch එකක් create කරගන්නේ ඒ වගේම project app master branch එකත් එක්ක merge කරන්නේ.